大切にしてくれてありがとう。අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන මම යාළුව හම්බ වෙන්න ආවා. අද නම් මම කරන්න යන්නේ කෑම හදන එකක් නන් නෙමෙයි. අද මම ඔයාලට පෙන්වන්න යන්නේ මගේ ෆ්‍රිජ් එක. පුරවනියන් වෙන අපිට ගොඩක් වැදගත් තැනක් නෙමේ ෆ්‍රිජ් එක කියන්නේ. ඉතින් ගොඩක් ලස්සනට ඒ වගේම පිළිවෙලට කොහොමද මේක ඕගනයිස් කරගන්නේ කියලා තමයි මම අද වීඩියෝ එකෙන් ඔයාලට කියන්න යන්නේ. සතියකට ඕන කරන බඩු මං ගේන නිසා ඒ හැම එකක්ම පැකට් වලට ඒ වගේම ප්ලාස්ටික් කන්ටේනර් වලට දාලා තමයි මම මේ ෆ්‍රිජ් එකේ ඒවා තියන්නේ. එහෙම පිළිවෙලට අසුරගත්තම අපිට කෑම හදන්න ගත්තේ හරිම ලේසියි. ඉතින් සෑහෙන දවසකින් මම ෆ්‍රිජ් එක ක්ලීන් කරේ නැති නිසා සැනිටයිසර් ෂීට් වලින් මම ඒක ටිකක් ක්ලීන් කරගත්තා. මගේ ෆ්‍රිජ් එකේ කොටස් 5ක් තියෙනවා. ඉතින් පල්ලෙහාම කොටස තමයි මේ එළවලු දාන තැන. මේ තක්කලි මම වත්තෙන් කඩාගෙන ආපු ඒවා මේක හොඳට හොදලා මේ වගේ නැට්ට කඩලා එක මේ වගේ ප්ලාස්ටික් කන්ටේනර් එකක තමයි දාන්නේ. ප්ලාස්ටික් කන්ටේනර් එකේ යටින් මම කිචන් පේපර්ස් දැම්මා. මොකද ෆ්‍රිජ් එකේ තියෙනකොට මේ වලට ජල වාෂ්ප වෙන්න පුළුවන්. ඒ නිසා ඒ ජල වාෂ්ප නැති වෙන්න තමයි කිචන් පේපර්ස් මේ වගේ දාන්නේ. ඉතින් ඔයාලට පේන්නේ මම මේ වත්තෙන් කඩාගත්තු මිරිස්. ඉතින් මේවත් මම ෆ්‍රීසර් එකට දානවා. ෆ්‍රීසර් එකට දාන්න කලින් මම සාමාන්‍යයෙන් මේවා පාවිච්චි කරන්නේ ලංකාවේ කෑම හදද්දි නිසා මේ වගේ පොඩියට කපලා ඒවා අයිස් කියුබ් ට්‍රේ වලට තමයි මම දාලා ෆ්‍රීසර් කරන්නේ. අපි සාමාන්‍යයෙන් අපේ සෞඛ්‍ය ගැන හිතනවා නම් මේ වගේ ෆ්‍රීස් කරන්නේ නැතුව ෆ්‍රෙෂ් ඒවම තමයි පාවිච්චි කරන්න ඕනේ. නමුත් ඉතින් මගේ වත්තෙන් ගොඩක් මේ පාර එළවලු හම්බෙච්ච නිසා ඉතින් ඒවා නාස්ති කරන්නත් බෑ. ඒක නිසා තමයි මම මේ වගේ ෆ්‍රීස් කරලා මේවා අපහු පාවිච්චියට ගන්නෙ. ඉතිරි වුණ මිරිස් කරල් මේ වගේ ziplock bag වලට දාලා ඒවත් ෆ්‍රිජ් එකේ දානවා. මේ වගේ ziplock bag වලට දාන්නේ නැතුව හරි පොලිතින් bag වලට දාන්නේ නැතුව හරි අපි නිකම්ම ෆ්‍රිජ් එකේ දැම්මොත් වෙන්නේ මේ මිරිස් ඉක්මනටම මෙලවෙනවා. එහෙන දවසක් මේ වගේ ෆ්‍රෙෂ් විදිහට පාවිච්චි කරන්න පුළුවන් නිසා තමයි ඒ වගේ කවර වලට දාලා ෆ්‍රිජ් එකට දාන්නේ. කැරට් මේ වගේ කිචන් පේපර් වලට දාලා ඔතල තමයි ෆ්‍රිජ් එකට දාන්න ඕනේ. ලීක්ස් කියන්නේ ගොඩක් දිගේ එළවලුවක්නේ. ඉතින් මේක මේ විදිහට ෆ්‍රිජ් එකේ දාන්න බැරි නිසා මම ඒක දෙකට කපලා ප්ලාස්ටික් කන්ටේනර් එකකට දැම්මා. ඉතින් මට මේ ප්ලාස්ටික් කන්ටේනර් එකේ ඉඩ තියෙන නිසා ඒකට කිචන් පේපර් එකක් උඩින් දාලා ආපහු ඒකට උඩින් නිවිතිය ටිකක් දාගත්තා. මේ වගේ ස්ට්‍රෝබෙරි, ඒ වගේම බ්ලූබෙරි වගේ බෙරි වර්ග ගෙනාවට පස්සේ මේවා හොදන්නේ නැතුව තමයි අපි ප්ලාස්ටික් කන්ටේනර් වලට දාන්න ඕනේ. මොකද මේවල කෙමිකල් තියෙනවා. ඒ කෙමිකල් අපි හොදලා ෆ්‍රිජ් එකේ දැම්මොත් වෙන්නේ මේක ඉක්මනටම නරක වෙන එක. ඉතින් අපි කන්න කලින් මේක හොදලා ගත්තම හොඳටම ඇති. සුදු ලුණු ඉඟුරු වර්ගත් මම මේ වගේ පොඩි කන්ටේනර් වලට දාලා තමයි ෆ්‍රිජ් එකට දාන්නේ. ඉතින් මේ වලට පේන්නේ මගේ ෆ්‍රිජ් එකේ වෙජිටබල් කෝනර් එක. ඉතින් මම ඒකට වත්තෙන් කඩපු එළවලු, ඒ වගේම සුපර් මාකට් එකකින් ගත්ත එළවලු මේ විදිහට ziplock bag වලට, ඒ වගේම ප්ලාස්ටික් කන්ටේනර් වලට දාලා මෙන්න මේ වගේ තමයි පිළිවෙලට ඒක තියාගත්තේ.
මේ ඔයාලට පේන්නේ මගේ ෆ්‍රිජ් එකේ පොඩි ෆ්‍රීසර් කෑල්ලක්. ඉතින් අපි මේකට සාමාන්‍යයෙන් මස් මාළු නම් දාන්නේ නැහැ. මේකට මම දාන්නේ අයිස්ක්‍රීම් වගේ දේවල්. මේ තියෙන්නේ මගේ ෆ්‍රිජ් එකේ මේන් කොටස. ඉතින් මේකත් මම මේ වගේ සැනිටයිසර් ෂීට්ස් වලින් හොඳට පිහාගත්තා. සෑහෙන කාලෙකින් මට මේක අස් කරන්න බැරුව ගිය නිසා ටිකක් අපිරිසිදු වෙලා තියෙන්නේ. මේ කොටසින් තමයි මේ ෆ්‍රිජ් එකේ අයිස් කැට හදන්නේ. මේ කන්ටේනර් එකට වතුර දාලා පැය 2ක් විතර ගියාට පස්සේ සාමාන්‍ය විදිහට අයිස් හැදෙනවා. මේ තියෙන්නේ ජපානයේ උමෙබොෂි. ඒ කියන්නේ අපි ලංකාවේ කන ලුණු දිහි වගේ જાතියක්. ගොඩක් කැඹුල්. ඉතින් සුදුපත් එක්ක මෙයාලා ගොඩක් කන්න ආස කෑමක්. මම දැන් වත්තේ ලෝල වලින් පොඩි පිකල් එකක් හදාගන්න යන්නේ. මේක හදන්න ගොඩාක් ලේසි. අපේ ෆ්‍රිජ් එකේ තියෙන ඕනම එළවලුවක් දාලා මේක සාමාන්‍යයෙන් හදාගන්න පුළුවන්. මේ පේන කොටසට තමයි මම ලංකාවෙන් ගේන ස්පයිසස් වර්ග, ඒ වගේම කරවල, හාල්මස් වගේ දේවල් දාන්නේ. මේ කෝනර් එකට ඒවම දැම්මම එච්චර එකකින් එන සුවඳ එළියට එන්නේ නැහැ. ෆ්‍රිජ් එක ගොඩක් වෙලා ඇරලා තිබ්බම මෙන්න මේ වගේ සිග්නල් එකක් දෙනවා යාලා ෆ්‍රිජ් එක වහන්න කියලා. මේ පේන ප්ලාස්ටික් කන්ටේනර් එකට තමයි මම චීස් වර්ග, සොසේජස්, ඒ වගේම තෝෆු වර්ග වගේ එදිනෙදා පාවිච්චිට ගන්න දේවල් දාන්නේ. වෙන වෙනම දාන්නේ නැතුව මේ වගේ නෙන් බාස්කට් එකකට දාගත්තම අපිට ඒව ගන්න හරිම ලේසියි. ඉතින් ඔයාලට මේ පේන මං කේක් හදද්දි ගන්න බඩු ටික. ඉතින් මේවත් එක බොක්ස් එකකට මේ වගේ දාලා එක වෙනම තියෙනවා. මේ පාවිච්චි කරලා ඉතුරු වුණ පිටි වර්ග. ඉතින් මේ වලින් තියෙනකොට රසනේ කාලෙදී සත්තු බෝ වෙන්න පුළුවන්. ඒ නිසා ඒවත් මේ වගේ ෆ්‍රිජ් එකේ තමයි මං අරන් තියලා තියෙන්නේ. මේ උඩ කෝනර් එක මං තියාගන්නේ රෑට හදලා ඉතුරු වෙන කෑම දාන්න. ඉතින් ජපානයේ ගෙදරකට නැතුවම බැරි තියක් තමයි මේ ග්‍රීන් ටී. මේවා ඉතින් ගෙදර හැමෝම හදා ගන්නවා. මේ වගේ ජූස් වර්ග. එතකොට මේ ඔයාලට පේන්නේ මං ගෙදරදී හදාගත්ත ටොමැටෝ සෝස් එක. මේ කොටසට මම දාන්නේ යෝගට් වර්ග, ඒ වගේම මිල්ක් කොෆි, ඒ වගේ දේවල්.
ඉතින් මෙන්න මේ විදිහට තමයි මම ෆ්‍රිජ් එකේ උඩ කොටස හදාගත්තේ. දොර වැඩි වෙලාවක් ඕපන් වෙලා තියෙනවා කියලා තමයි මැසේජ් එක කිව්වේ. මේ ෆ්‍රිජ් එකේ අයිස් කැට වර්ග 4ක් හදන්න පුළුවන්. මම මේකෙන් අද පාවිච්චි කරන්නේ ක්‍රිස්ටල් අයිස් කියන එක. ඉස්සෙල්ලා දාපු වතුරකින් පැය 2ක් විතර ගියාට පස්සේ මේ වගේ මෙන්න මේ කොටසට අයිස් කැට හැදිලා වැටෙනවා. දැන් මම ඔයාලට මේ පෙන්නන්න යන්නේ මගේ ෆ්‍රිජ් එකේ මේන් ෆ්‍රීසර් කොටස. සුපර් මාකට් එකෙන් මේ වගේ මස් මාළු ගෙනාවම මම ඒක අනිවාර්යයෙන් මේ වෙලාවෙම සුද්ධ කරලා අවශ්‍ය ප්‍රමාණයක් බෑග් වලට දාලා ෆ්‍රීස් කරනවා. එතකොට අපිට හදිස්සිය උයන්න ගියාම හරිම ලේසි මේවා අරගෙන උයන්න. නැත්නම් ආයෙ අපිට මේවා සුද්ධ කරන්න ගියාම ගොඩක් වෙලාවක් යනවා. එක වේලකට අවශ්‍ය ප්‍රමාණය තමයි මම මේ හැම එකක්ම අරගෙන සිප්ලොක් බෑග් වලට දාලා ෆ්‍රීස් කරලා තියන්නේ. ජපානයේ ගොඩක් කෑම විසික් කරනවා අඩුයි. ඉතින් මේ විදිහට යාලා ඉතුරු වෙච්ච සුදුබත් රැපින් ෂීට්ස් වලින් ඔතලා ඒවත් ෆ්‍රීසර් එකට දානවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සාමාන්‍යයෙන් මමගේ ෆ්‍රිජ් එක පිළිවෙලකට හදාගන්නේ. ඉතින් ඔක්කොම ඉවරනාට පස්සේ මේ වගේ එක වටේත් මේ වගේ සැනිටයිසර් ෂීට්ස් වලින් මම හොඳට ක්ලීන් කරගත්තා. ඉතින් අද වීඩියෝ එක බලලා ෆ්‍රිජ් ඕගනයිසේෂන් ගැන පුංචි හරි අයිඩියා එකක් ඔයාලට ලැබෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. ගොඩක් ස්තුතියි.